සුබ දවසක් කියලා ඔයාලා අද සාදරයෙන් පිළිගන්නවා මధు ස්වීට් හෝම් YouTube channel එකට. ඔන්න ඉතින් අපි වෙනද කඩෙන් ගන්න අපේ වඩේ එක. එහෙම නැත්නම් කරත්තෙන් ගන්න වඩේ එක අද මම ලාභෙට ගෙදරදී හදාන්න තමයි මේ කියලා දෙන්නේ. ඉතින් මේකේ මම අද මෙතන හදලා තියෙනවා වඩේ 14ක්. නමුත් මේ ටික හදන්න මට ගියේ බොහොම පොඩි අමුද්‍රව්‍ය ටිකක් තමයි. කොටින්ම කිව්වොත් මේ ටිකට මට පොල් තෙල් කාලක් ගියේ නැහැ මේ ටික බදින්න. කාලටත් වඩා අඩුවෙන් තමයි මේ ටිකට මට අද ගියේ. ඉතින් බලමු මේ වගේ රස වඩේ ටිකක් කොහොමද ගෙදරදී හදාගන්නේ කියලා. ඉතින් ඔයා තාමත් අපිත් එක්ක එකතුනේ නැති කෙනෙක් නම් දැන්ම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා මේ දැන්ම අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් ඒ එහා පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගත්තොත් ඔයාලට පුළුවන් අපේ මේ අලුත් videos දාපු ගමන් ඔයාලට notification එකක් එන්න ගන්න. ඉතින් අපි යමු. ඉතින් මම අරගෙන තියෙනවා පාන් පිටි ග්‍රෑම් 250යි. පාන් පිටි මේ වගේ හීන් චූටියට කපා ගත්ත පොඩි බීලුණු ගෙඩියක්. සුදු ලුණු මේස හැන්දක් විතර. ඒ කියන්නේ මේක හොඳටම ග්‍රේට් කරලා තියෙන්නේ. ඔයාලට පුළුවන් චොප් කරගෙන උනත් මේක එකතු කරගන්න. සුදු ලුණු බික් 3-4ක් මම මෙතන අරගෙන තියෙනවා. සීනු ලියාගත්ත කරපිංචා ඉත්තක්, ගම්මිරිස් තේ හැඳි කාලක්, කහකුඩු තේ හැඳි කාලක්, මිරිස් කුඩු තේ හැඳි භාගයයි, කෑලි මිරිස් කුඩු කෑලි මිරිස් ඔයාලට කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඉතින් මේ දේවල් ඔයාලගේ රසය අනුව වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් මෙතනදී එකතු කරගන්න අම්මිරිස් උන, සීනි තේ හැඳයි, ඊස් තේ හැඳි එකමාරයි, රස අනුව ලුණු මම මෙතන අරගෙන තියෙනවා ලුණු තේ හැඳි භාගයක්. ඒ වගේම මද රස්නේ වතුර. දැන් වටේ ටික දාගන්න. මුලින්ම මේ විදිහට වතුර පොඩ්ඩක් වෙන භාගයකට දාගෙන එකට අපේ ඊස් ටිකයි දානවා. සීනි ටිකයි මේ විදිහට එකතු කරගන්නවා. පස්සේ කයන් ඉතින් මේක කවලම් කරගත්තට පස්සේ අපි මේක විනාඩි 10ක් විතර හොඳට වහලා තියන්න ඕන. ඉතින් අපේ ඊස් ටික ඇක්ටිව් වෙන අතරේ මේ විදිහට පාන් පිටි ටික වෙනම භාජනයකට දාගත්තා. ඒකට අපි මේ ගත්ත ඔක්කොම අමුද්‍රව්‍ය ටික මේ විදිහට මම එකතු කරගන්නවා. ඒකට මම රසායන ලුණුත් මේ විදිහට එකතු කරගන්නවා. මේ විදිහට දාගත්තට පස්සේ මේ ටික හොඳින් මේ විදිහට කවලම් කරගන්න ඕන. මේ විදිහට කවලම් කරගන්න ඕන අපි. ඉතින් ඔයාලට පේනවා ඇති අපි අර දාගත්ත අපේ ඊස් ටික දැන් හොඳට පිපිලා තියෙන්නේ. ඒ කියන්නේ ඇක්ටිව් වෙලා තියෙන්නේ. මම දැන් මේක මේ විදිහට එකතු කරගන්නවා. ඊට පස්සේ අපි මේ ටික මේ විදිහට කවලම් කරගන්න ඕන. ඉතින් අපි මදි හරියට මේ විදිහට තව මද රස්නේ වතුර ටිකක් එකතු කරගන්න ගමන් අපි මේක අර මුදු පිටි මෝලියක් අනා ගන්න ඕන. ඒ කියන්නේ සොෆ්ට් ඩෝ එකක් අපි මේක අනා ගන්න ඕන. ඉතින් මේ විදිහට මුදු සොෆ්ට් ඩෝ එකක් තමයි අපි අනා ගන්න ඕන. ඔයාලට පේනවා ඇති මේක ටිකක් මේ විදිහට මම දැන් මේක මේ විදිහට හදලා විනාඩි 15ක් විතර මේ විදිහට මුලින්ම වහලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ විනාඩි 15කට විතර පස්සේ අපේ පිටිමෝලිය. ඉතින් මම දැන් මේක මේ විදිහට අරගෙන තව ටිකක් මේක අනනවා හොඳට විනාඩි 10ක් විතර. ඉතින් ඔයාලගේ පිටිමෝලිය මේ විදිහට ටිකක් ඇලෙන ගතියක් තියෙනවා නම් ඔයාලට පුළුවන් පාන් පිටි චුට්ටක් එකතු කරගන්න. ගොඩක් එකතු කරගන්න එපා. මේ විදිහට එකතු කරගෙන ටිකක් හොඳට අනන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට අනන්නේ නැතුව උනත් මේක හදාගන්න. නමුත් මේ විදිහට ටිකක් අපි ඇනුවට පස්සේ අපේ මේ හදන වඩේ එක හොඳට සොෆ්ට් එකට එනවා. ඉතින් මේ විදිහට අපි මේක හොඳට අනාගතට පස්සේ මම දැන් මේ භාජනයේට පොල් තෙල් ටිකක් දාගත්තා. පොල් තෙල් ටික මේ විදිහට අපි හොඳට ගා ගන්න ඕන. ඊට පස්සේ මම අපේ මේ ඩෝ එක උඩුනුත් මේ විදිහට තෙල් ටිකක් දාගෙන මේක වටේට හොඳට තෙල් ටිකක් ගා ගන්නවා. දැන් මම මේක ආයි මේ විදිහට
හොඳට වහගෙන මේක විනාඩි 45ක් පිපෙන්න තියෙනවා. අන්න ඉතින් දැන් අපේ මේ පිටිමෝලිය දැන් හොඳට පිපිලා තියෙන්නේ. ඉතින් මේ විනාඩි 45කට පස්සේ තමයි දැන් තියෙන්නේ අපිට අපේ වඩේ ටික හදාගන්න. ඉතින් මම දැන් ලිපේ තෙල් එක රත් වෙන තියලා තියෙන්නේ. පියම් එක හදාගන්න. අනිත් ඉතින් මම මුලින්ම අපේ මගේ අත් දෙකේ මේ විදිහට වතුර ටිකක් ගාගත්තා. ඊට පස්සේ ඉතින් මේ විදිහට ටිකක් අරගෙන මේ විදිහට මැද සිදුරක් හදාගෙන ඔය විදිහට පරිස්සමට අපේ තෙලට දාගන්න ඕන. ඉතින් මේ විදිහට දෙපැත්තම දාන ගමන් අපි මේක හොඳට බෙදගමු. ඉතින් මේ විදිහට හොඳට රන්වන් පාට වෙනකම් බෙදුනට පස්සේ අපි දැන් මේක ලිපෙන් බාගමු. ඉතින් මේ විදිහට අපි අපේ ඉතුරු වඩේ ටිකත් හදාගමු. ඔන්න ඉතින් මේ තියෙන්නේ අද දවසේ අපි හදාගත්ත අපේ රසම රස වඩේ ටික. ඉතින් ඇත්තට මේක හරිම සුවඳයි. ඉතින් ඔයාලත් මේක හදලා බලන්න ඕන. හරිම සුවඳයි මේ වෙලාවට. ඉතින් පොඩි ළමයි හැම මේක ගොඩක් කන්නාස පොඩ්ඩු විතර නෙමෙයිනේ. මේ වඩේ කන ගොඩක් ලොකු අය වුණත් ආසයි. ඉතින් ඇත්තටම කිව්වොත් මේ වඩේ එක පිට හොඳට ක්‍රිස්පියට තියෙනවා. ඒ වගේම අඩ පේනවා ඇති. ඇතුළ හොඳට සොෆ්ට් එකට තියෙනවා. ඉතින් ඒ වගේම මේක හරිම රසයි. ඉතින් ඔයාලා මේක අනිවාර්යෙන් හදලා බලන්න ඕන. මම කලින් කිව්වා වගේ පාන් පිටි ග්‍රෑම් 250න් මම අද වඩේ 14ක් හදාගත්තා. ඒ වගේම මට මේ ටිකට පොතෙල් කාලක් ගියේ නැහැ. පොතෙල් කාලටත් වඩා ගොඩක් අඩුවෙන් තමයි ගියේ. ඉතින් ඔයාලා බලන්න අපි මේ වඩේ 14 අපේ දැන් ගෑස් නැති එකත් එක්ක මේ වඩේ වල ගණනුත් ගණන් ගිහිලා තියෙනවා. ඉතින් මේ වඩේ 14ක් කරත්තෙන් හරි එහෙම නැත්නම් පුංචි කඩේකින් හරි ගන්න ගියොත් කීයක් වෙයිද? නමුත් මේ ටිකට අද රුපියල් 100ක් ගියේ නැහැ. ගෙදර තියෙන පොඩි අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් තමයි මම අද මේ වඩේ ටික හදාගත්තේ. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට රසම රස වඩේ හදලා ගෙදර අයට සංග්‍රහ කරන්න, ගෙදර අයව සතුටු කරන්න. ඉතින් මේ වගේ රසම රස වීඩියෝස් අපිත් එක්ක හිටියොත් දිගටම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මේ වීඩියෝ එකට කැමති නම් පොඩි ලයික් එකක් දාන්න, තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයාගේ වටිනා කමෙන්ට් එකත් පහලින් දාගෙන යන්න අමතක කරන්න එපා. අපි ආයෙත් මේ වගේ රසම රස කැම වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.